how to install a theme and a plugin from FTP connection. අපි කොහොමද FTP connection එකකින් එකක් use කරලා WordPress වලට plugin එකක් හරි theme එකක් හරි install කරගන්න කියලා බලන්න. WordPress dashboard එකෙන් plugin එකක් හරි theme එකක් හරි install කරන එක තමයි simple ම විදිය method එක. නමුත් සමහර වෙලාවට PHP timeout error එකක් හරි connection ප්‍රශ්නයක් හරි නිසා ඔයාලට theme එකක් වගේ ලොකු file එකක් install කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් FTP විදිහට connect වෙලා ඊට පස්සේ file එක upload කරන්න. FTP connect නම් මුලින්ම කරන්න ඕන ඔයාලගේ web host එකේ Cpanel එකට log වෙලා files වල තියෙන FTP accounts වලට ගිහිල්ලා ඔයාලා FTP account එකක් හදා ගන්න ඕන. FTP account එකක් හදමු. ඊට පස්සේ අපි main directory path එක දා ගන්න ඕන. මේ විදිහට දාගත්තට පස්සේ අපිට පුළුවන් FTP account එක create කරගන්න. ඊට පස්සේ මේ create වෙන FTP account එක ඔයාලට පහළ පෙන්නනවා. අපි configure client කියලා දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ settings ටික බලා ගන්න පුළුවන්. මුලින්ම අපි ඕනේ මෙන්න මේ FTP server කියන එක. අපිට පුළුවන් FileZilla වගේ FTP client එකක් use කරලා FTP හරහා connect වෙන්න. අපි මුලින්ම මේක host වෙනකොට sample.tk එක use කරනවා. ඊට පස්සේ මේ username එක තමයි අපි use කරන්නේ FTP connect වෙන්න. ඊට පස්සේ අපේ password එක. ඊට පස්සේ FTP connect වෙන්න default port එක විදිහට 221 තමයි use වෙන්නේ. ඊට අපි quick connect කරාට පස්සේ මේ certificate එක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපි WordPress install කරලා තියෙන directory එක පේනවා. එතනින් අපි plugin එකක් හරි theme එකක් හරි install කරන්න ඕන නම් මෙන්න මේ WP content folder එක ඇතුලේ තමයි install කරන්න තියෙන්නේ. ඒක double click කරලා පස්සේ ඔයාලට පේනවා folder එක open වෙනවා. අපි මුලින්ම බලමු theme එක කොහොමද install කරන්නේ කියලා. themes වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් එතන 2021 theme එක තමයි තියෙන්නේ. ඒත් එක්කම අපිට පුළුවන් මේ වගේ මෙතන අලුතින් අපි theme එක add කරගන්නවා නම් ඒ theme එක add කරගන්න. අපි මුලින්ම add කරන්න කලින් කරන්න ඕන theme එක extract කරන ගන්න. අපි මුලින්ම මෙන්න මේ theme එක upload කරනවා නම් අපි මුලින්ම මේක theme එක extract කරමු. මොකද අපිට upload කරාට zip එක upload කරාට පස්සේ extract කරන්න විදිහක් නැහැ. ඒ නිසා අපි මේ විදිහට extract කරගෙන මේ file එක drag and drop කරනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ connection වල file එකකින් එක upload වෙන හැටි. මේ විදිහට file upload වෙන්න සාමාන්‍යයෙන් ලොකු වෙලාවක් ගත වෙන්න පුළුවන්. නමුත් මේ ෆයිල් කිසිම වෙලාවක මිසින් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලට වෙන ඔප්ෂන් එකක් නැති වෙලාවට මේ වගේ FTP connection එකක් use කරලා ෆයිල් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඩිරෙක්ටරි එක සම්පූර්ණයෙන් අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලා ඩිරෙක්ටරි එක ඇතුළට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මේ අප්ලෝඩ් වෙන ෆයිල්ස් ටික. ඊට පස්සේ ඔයාලට සාමාන්‍ය විදිහට WordPress dashboard එකට ගිහිල්ලා appearance වල ගිහිල්ලා themes වලට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලා දැන් install කරපු theme එක. ඉතින් ඔයාලට පුළුවන් activate කරලා සාමාන්‍ය විදිහට theme එකේ website එක හදාගෙන යන්න. මේ විදිහටම තමයි plugins upload කරන්නේ. plugins upload කරන්න නම් directory එක විතරයි වෙනස් වෙන්නේ. අපි ඔයාලට පේනවා ඉතින් අපි මුලටම ගියොත් WP content folder එක ඇතුලේ plugins කියලා folder එකක් තියෙනවා. මෙන්න මේ directory එකට අපිට ඕන plugin එක theme එකක් විදිහට install කරාට පස්සේ ඔයාලට plugin එක බලා ගන්න පුළුවන්. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට plugin එක activate කරලා සාමාන්‍ය විදිහට කරගෙන යන්න පුළුවන්. ඒ විදිහට තමයි FTP වලින් plugin එකක් හරි theme එකක් හරි install කරන්න. How to install a theme or plugin using the Cpanel file manager. WordPress වලට අපි කලින්ම කතා කරා විදිහට WordPress dashboard එකකින් අපිට පුළුවන් plugin එකක් හරි theme එකක් හරි upload කරලා install කරන්න.
තව ඔප්ෂන් එකක් තියෙනවා අපිට FTP වලින් log වෙලා plugin එකක් හරි theme එකක් හරි upload කරලා install කරන්න පුළුවන්. third option එක තමයි ඔයාලට cpanel එකට access තියෙනවා නම් cpanel එකෙන් files වලට ගිහිල්ලා පුළුවන් file manager එකෙන් අපේ මේ විදිහට project folder එකට ගිහිල්ලා WP content විදිහට WP content folder එකට ගිහිල්ලා එතනින් themes වලට ගිහිල්ලා මේ path එක FileZilla වල අපි පාවිච්චි කරපු path එකම තමයි අපිට පුළුවන් මෙතන install කරගන්න අපේ theme එක. අපි මුලින්ම කරන්න ඕන අප්ලෝඩ් කරන්න ඕන. අපි මේ අප්ලෝඩ් ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන අපිට පුළුවන් drag and drop කරන්න zip file එක. මේක extract කරලා extract කරලා අප්ලෝඩ් කරන්න ඕනේ FTP වල වගේ. අපිට පුළුවන් මේ zip file එක විදිහට අප්ලෝඩ් කරලා file manager එකෙන් අපිට පුළුවන් extract කරගන්න. ෆයිල් එක අප්ලෝඩ් වුණාට පස්සේ අපිට පුළුවන් go back ක්ලික් කරලා ගිහිල්ලා අපිට පුළුවන් මේක right click කරලා extract කරගන්න. ෆයිල් එක extract වුණාට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහටම dashboard එකට log කරලා appearance වලට ගිහින් themes වලට ගියාට පස්සේ අපි දැන් අප්ලෝඩ් කරපු theme එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ theme එක ඊට පස්සේ අපිට activate කරලා සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය විදිහට වැඩ කරගෙන යන්න පුළුවන්. plugin එකත් අපි මේ විදිහටමයි install කරන්නේ. අප්ලෝඩ් කරලා zip එක unzip කරලා theme එකක් විදිහටම activate කරලා use කරන්න පුළුවන්. plugin එක අප්ලෝඩ් කරනවා නම් අපි යන්න ඕනේ මේ plugin scan directory එකට. මුලින් ඉඳලම ගියොත් අපි WP content කියන folder එක ඇතුලේ plugin scan directory එකට මෙන්න මෙතන අපිට zip file එක install zip file එක upload කරලා extract කරලා එන්න මේ විදිහට අපිට මේ plugin එකත් අප්ලෝඩ් කරලා මේ theme එක විදිහටම අපිට extract කරලා activate කරලා පාවිච්චි කරන්න පුළුවන්. මේ process එක වෙනසක් නැහැ. theme එකේ process එකමයි යන්නේ. මේ විදිහට plugin එක අප්ලෝඩ් වුණාට පස්සේ අපිට පුළුවන් theme එක විදිහටම extract කරලා plugins වලට ගියාට පස්සේ මේ extract කරපු plugin එක බලා ගන්න පුළුවන්. අපිට මෙතන මේ විදිහට plugin එක activate කරලා ඊට පස්සේ use කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට. මේ විදිහට තමයි අපි cpanel එක use කරලා file manager එකෙන් theme එකකුයි plugin එකකුයි install කරගන්නේ.